ආර්ය භාවයම ලබන්නට වෙර වීරිය වඩන මහා සංඝ රත්නයට අපගේ උත්තම පූජෝපහාරයම වේවා. ශ්‍රී බුද්ධ වර්ෂ 2568ක් වූ ඇසළ මස සිට වප් මස තෙක් පුරා තෙපෝසඳක් වස් වෙසෙමින් වස් කාලයේ උපදවා ගනු රිසි යම් සීල, සමාධි, ප්‍රඥා යන ත්‍රිශික්ෂාවන් වැඩීම කෙරෙහි වීර්ය වැඩුවා වූ මහා සංඝරත්නයට අපගේ නමස්කාරය වේවා. ඊට පූජෝපහාර වශයෙන් අප විසින් ධාර්මිකව සකස් කළ මේ කඨින චීවර පූජාව උත්තම පූජාවක්ම වේවා. ඒ පූජාව දැක බලා සිත් පහදවා ඔබ සිදු කළ පුණ්‍ය ක්‍රියාවක් ලෙස අනුමෝදන් වන රිසියෙන් මේ කෙටි දෘශ්‍ය සටහන අපි මෙසේ සටහන් තබන්නෙමු. ඒ කුසල හේතුවෙන් නිවන් දකින තෙක්ම ජාති ජාතීත් නිවන් මඟ අවුරන කරුණු නොයෙදේවා. උත්තම නිර්වාණාවබෝධය පිණිසම හේතු වාසනා වේවා. තෙරුවන් සරණයි. උදපා.